සුබ දවසක්. මම ඉමාෂා ඉමාංජලි. මම ආවේ මැල්සිරිපුර ඉඳන්. මගේ උසස් අධ්‍යාපන කටයුතු වෙනුවෙන් ජපන් යන එක මට ලොකු හීනයක් වෙලා තිබුණේ. ඉතින් ජපන් යනවා කියලා කියනකොට මට තිබ්බ ලොකුම ප්‍රශ්නය ආයතනයක් තෝරගන්න එක. ඉතින් අහම්බෙන් තමයි මම FB එකේ වීඩියෝ එකක් දැක්කේ ලහිරු සෙන්සේගේ. ඉතින් මං සර්ට කතා කරා. එදා ඉඳන් අද වෙනකන් මගේ ජපන් යන්න අවශ්‍ය සියලුම වැඩ කටයුතු මේ ආයතනය කරලා දුන්නා. සර් ඇතුළු කාර්ය මණ්ඩලය අනිවාර්යෙන් මතක් කරන්න ඕනේ අපිට දුන්න සහයෝගය සහ උනන්දුව කැපවීම ගැන. ඉතින් අද මගේ වීසා එක ඇවිල්ලා තියෙනවා. ලොකුම සතුටක් මං හිතන්නේ ජීවිතේ ලැබපු ලොකුම සතුටක් තියෙන්නේ. ඒ වගේම මං වගේම ජපන් යන්න හීන දකින ගොඩක් අය ඉන්නවා. ඉතින් ඒ හැමෝටම මං ආරාධනා කරනවා හරියාකාරව ජපන් යන්න, ජපන් ඉගෙන ගන්න සක්සස් ඉන්ස්ටිටියුට් එකට එන්න ඔයගොල්ලන්ගේ හීනය හැබෑ කරගන්න කියලා. ස්තුතියි.